එව්රිවන්, මං ඔයාලට පෙන්නන්නම් ඉන්දියාවෙන් ආව ලස්සන අවුට්ෆිට්ස් ටිකක් චූටි බබාලට. මෙතන තියෙන කලෙක්ෂන් එක චූටි දුවලට. ඉතින් ඔයාලා දන්නවා ඉන්දියාව කියලා කිව්වහම චූටි බබාලට සැප පහසුම කොටන් වලින් ඇඳුම් නිපදවන්නේ එයාලා. මං මුලින්ම පෙන්නන්නම් ඔයාලට මේ 4 pieces set එක. මේකේ මෙන්න මේ බ්ලූ කලර් පෑන්ට් එක. මේකේ කලර්ස් තියෙනවා, සයිසස් තියෙනවා. ඔයාලට ෂොප් එක විසිට් කරොත් හරි ඔන්ලයින් ඕඩර්ස් දාද්දි WhatsApp හරහා අනිත් විස්තර හැමදේම ගන්න පුළුවන්. මෙන්න මේ වගේ කලර්ස් දෙකකින් පෑන්ට් දෙකක් එක්ක මේ වගේ ලස්සන ලස්සන කියුට් ෆ්‍රොක් එකක් එනවා. ඒ වගේම මෙන්න මේ වගේ ස්ලීව්ලස් ෆ්‍රොක් එකකුත් එනවා. ඒකේ තියෙන අනිත් කලර්ස් මං පෙන්නන්නම්. මෙන්න මෙහෙම. මෙන්න මේ කලර් එකෙන්, මේ කලර් එකෙන්, ඒ වගේම මේ කලර් එකෙන්, මේ කලර් එකෙනුත්, මෙන්න මේ කලර් එකෙනුත් ගන්න පුළුවන්. ඊට පස්සේ ලස්සන බොඩි සූට් එකක් තියෙනවා. ඒ වුණාට මේකේ ඇතුලේ ටී-ෂර්ට් එකක් එනවා. මෙන්න මේ වගේ සන් සූට් එකක් කියන්නත් පුළුවන් මේකට. මේකෙත් කලර්ස් වගේම සයිසස් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන්. මේක නිව් බෝන් සයිස් එකේ ඉඳන්ම, 0 months වල ඉඳන්ම උඩට අඳින්න පුළුවන්. ලස්සනයි. ඒ වගේම හරිම සැප පහසුවෙන් මේ අවුට්ෆිට්ස් ඔක්කොම. මේකෙත් කලර්ස් තියෙනවා. ඔයාලට කැමති කලර් එකකින් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක ගොඩාක් take me home outfit එක විදියට යනවා චූටි දුවලට. මෙන්න මේකෙන් ගන්න පුළුවන්. ඒකෙම පෑන්ට් එකක් එනවා. ඒකෙත් ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ කලර්ස් වලින් ඔයාලට පේනවද දන්නේ නෑ. ඔයාලට ෂොප් එක විසිට් කරලා ගද්දි ඔයාලට පුළුවන් තෝරලා බලලම ගන්න. ඊට පස්සේ මේක යුනිසෙක්ස් එකක්. මං බෝයි බබාලට තියෙන ඒවා ඉස්සරහට වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. ඊට කලින් මං ඔයාලට මේ ගර්ල් බබාලගේව පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක පෑන්ට් එකත් එක්ක එන ලස්සන ෆ්‍රොක් එකක්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකට එනවා චූටි හෑන්ඩ් බෑග් එක. ලස්සනට අඳින්න පුළුවන් ෆැෂනබල් විදියට. ඒකෙත් තියෙනවා කලර්. මෙන්න මේ වගේ ග්‍රීන්, ඊට පස්සේ බ්ලූ කලර් එකක් තියෙනවා. මෙන්න මේ කලර්ස් වලින් ගන්න පුළුවන්. මේ පෙන්නන හැම අවුට්ෆිට් එකක්ම 100%ක් කොටන්, සැප පහසුම මැටීරියල් වලින් තමයි තියෙන්නේ. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නේ නිව් බෝන් චූටි බබාලට අඳින්න පුළුවන්. නිව් බෝන් විතරක් නෙවෙයි, නිව් බෝන් ටු 1 month අඳින්න පුළුවන් මේ ෆ්‍රොක් එක. හරිම කියුට්, හරිම ලස්සනයි, ඒ වගේම හරි සැප පහසුයි. මේකෙත් කලර්ස් ගොඩක් තියෙනවා. මෙන්න මේ කලර්ස් වලින් ඔයාලට ගන්න පුළුවන්. Light pink, dark pink, green color, purple, orange, blue, maroon color ඕන එකක් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ පෙන්නන්නම් මං ටිකක් ලොකු බබාලට, ඒ කියන්නේ මාස හයත් නවයත් වගේ සයිස් බබාලට මෙන්න මේ ෆ්‍රොක් එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි නවයයි 12. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේකේ සයිසස් ගොඩක් තියෙනවා. ඔයාලට ෂොප් එක විසිට් කරද්දි එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර්ස් දාද්දි සයිසස් වගේම කලර්ස් ටික ගන්න පුළුවන්. මේක ගොඩක් ගන්නෙ කැෂුවල් අඳින්න වගේම ලස්සනට ෆොටෝ ෂූට් කරන්න. මේකේ සයිසස් අවේලබල්. ඔයාලට පුළුවන් ෂොප් එක විසිට් කරද්දි එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර්ස් දාද්දි WhatsApp හරහා විස්තර ගන්න. ඊට පස්සේ ඔයාලට මට පෙන්නන්න බැරි වුණ ලස්සන අවුට්ෆිට් ටිකක් තියෙනවා. මං ඒ ටික පෙන්නන්නම්. ඔයාලට පේවි ලං වෙලා බැලුවොත් කොච්චර කම්ෆර්ටබල්ද කියලා මේ මැටීරියල් එක. ලස්සන පැස්ටල් කලර්ස් වලින් තියෙන චූටි බබාට පහසුයි. ඒ වගේම හරිම ලස්සනයි. ඉතින් ඒකෙත් මෙන්න මේ වගේ කලර්ස් වලින් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා මේක යුනිසෙක්ස් අඳින්න පුළුවන් එකක්. මං මෙතන අරන් තියලා තියෙන්නේ ගර්ල් බබාලට මැච් වෙන කලර්ස් ටික..